හායි කොහොමද ඔයාලට? අද අපි අරගෙන ආවේ පොල් ගෙඩි 10කින් රසවත් කළු දොඩලක් හදන හැටි කියන්න. මුලින්ම පොල් ගෙඩි 10ක පොල් කිරි අරගන්න. එයට එන්සල් කරාබු නැටි කිහිපයක් එකතු කරගන්න. දර ලෑස්ති කරගෙන එළිය ලිපක් හදාගන්න. ඊට පස්සේ හාල් කිලෝ එක පිටි අරගෙන ඒකට සීනි කිලෝ 3ක් එකතු කරගන්න. මේ පිටි සහ සීනි මිශ්‍රණයට පොල් කිරි එකතු කරගෙන හැඳගන්න. ඊට පස්සේ හොඳින් පදම් වෙනතුරු තාච්චියට අල්ලන්නේ නැති වෙනකන් දොඩල වගේ මිශ්‍රණය එහා මෙහා කැරකෑ වෙනකම් හැඳගන්න. ඒ අතරතුර තෙල් මතු වෙනවා නම් පොල් කටු හැන්දක් ආධාරයෙන් භාජනයකට එකතු කරගන්න. පිරිසිදු තෙල් වගේ මේ තෙල් පාවිච්චි කරගන්නත් පුළුවන්. ඊට පස්සේ දොඩොල් ටික කළු පාටට හුරු රන්වන් පාට වුණහම තැටියකට දාගන්න. මේ වගේ තවත් රස රෙසිපි බලන්න Calista Plus YouTube channel එක subscribe කරන්න.